නංගිලා මල්ලිලා කොහොමද? මම ඩොක්ටර් සයන්ස්. ඉතින් මේ වීඩියෝ එක කරන්න බලාපොරොත්තු වෙන්නේ නංගිලා මල්ලිලා ගොඩාක් මගෙන් අහලා තිබුණා ස්ටඩි ටිප්ස් සහ ට්‍රික්ස්. ඒ කියන්නේ දැන් මම ඒ ලෙවල් වලට වැඩ කරපු විදිය ඒත් එක්කම මට වඩා දක්ෂ යාළුවෝ ගොඩක් ඉන්නවා අපේ ෆැකල්ටි. ඉතින් එයාලා පාඩම් කරන්නේ කොහොමද? ඒත් එක්කම මම ලෙක්චර්ස් ලගෙන් ඊළඟට කන්සල්ටන්ට් සර් ලගෙන් ඊළඟට අපේම සීනියර්ස් අයියලාගෙන් ඊළඟට MO අයියලාගෙන් අපේ ඩොක්ටර්ස් ලගෙන් වැඩ කරන්නේ කොහොමද කියලා පාඩම් කරන්නේ කොහොමද කියන එක ගැන අහගත්ත දේවල්. ඒත් එක්කම YouTube channel වලින් දැන් උදාහරණයක් විදිහට අලි අබ්දාල්ලාගේ YouTube channel වලින් ඩොක්ටර් මයික් වගේ YouTube channel වලින් ඒ වගේම මම ඉගෙන ගත්ත දේවල්. පාඩම් කරන විදි, පාඩම් කරන ක්‍රම 10ක් වගේ ප්‍රමාණයක් සම්බන්ධව ඔයාලට ඉන් ඩීටේල් විස්තර කරන්න ඊළඟ වීඩියෝ සීරීස් එක මම බලාපොරොත්තු වෙනවා. ඇත්තටම මේ වීඩියෝ සීරීස් එක කරන්න යන්නේ මොකද මට කාලෙකින් වීඩියෝ සීරීස් එකක් කරන්න බැරි වුණා. ඉතින් මම මටම දාගත්ත චැලෙන්ජ් එකක් විදිහට වීඩියෝ සීරීස් එකක් කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඒ නිසා දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න. අපි එහෙනම් ඉක්මනටම පළවෙනි වීඩියෝ එකෙන් හමු වෙමු. ඉතින් එහෙනම් good luck.